ආයුබෝවන් මගේ යාළුවා හැමෝටම. ඉතින් ඔන්න මම ඔයාලට අද විශේෂ වීඩියෝ එකක් අරගෙන ආවා. දැනටමත් ඔයාලා දන්නවා ඇති මම මේ මොකක් ගැනද කියන්න යන්නේ කියලා. හැබැයි මම ඔයාලට චුට්ටක් විස්තර කරලා හරියටම කියලා දෙන්නම් මොකද්ද මම මේ වීඩියෝ එකෙන් කියන්න යන්නේ, මොනවාද ඔයාලට මේ වීඩියෝ එකෙන් ගන්න පුළුවන් දේවල් කියලා මම චුට්ටක් ඔයාලට විස්තර කරලා කියන්න. මුලින්ම කියන්න ඕනේ ගොඩක් අය කියනවා අපිට ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕනේ, ඉංග්‍රීසි කතා කරන්න, ලියන්න, කියවන්න හැමදේම පුරුදු වෙන්න ඕනේ. හැබැයි ඒකට අපිට හරි සිස්ටම් එකක් නැහැ. හරි විදිහක් නැහැ කියලා ගොඩක් අය කියනවා. ඉතින් ඒ අය වෙනුවෙන් එහෙම කියන අයට මම හිතුවා අලුත් දෙයක් වෙනදා කියපු නැති අලුත් විශේෂ දෙයක් ඔයාලට අද මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න ඕනේ කියලා. ඉස්සර වගේ නෙමෙයි මේ ඉංග්‍රීසි කියන ලැන්ග්වේජ් එක ගොඩක් ඉස්සරහට ඇවිල්ලා තියෙනවා. ඉස්සරහට යන්න මේ ඉංග්‍රීසි කියන දේ නැතුවම බැරි ගානකට එනවා. ඉතින් ඒක නිසා ඔයාලා දැම්ම ඉඳලම ඉංග්‍රීසි ටික පොඩ්ඩක් හදාගෙන තියෙන එක විශේෂයෙන්ම කතා කරන එක පොඩ්ඩක් ඔයාලා හදාගත්තොත් ඒක ඔයාලට ඉස්සරහට අනිවාර්යයෙන්ම වටිනවා. මොකද ඔයාලා ඉස්සරහට අලුතින් දෙයක් කරන්න හිතුවොත්, රටකට යන්න හිතුවොත්, ඊට පස්සේ ජොබ් එක වෙනස් කරන්න හිතුවොත්, එහෙම නැත්නම් අලුතින් ජොබ් එකකට යන්න කියලා හිතුවොත්, ඒ වගේ වෙලාවට මේ ඉන්ටර්විව්ස් වලදී එහෙම ගොඩක් වැදගත් වෙනවා ඉංග්‍රීසි කියන දේ. ඒක නිසා පුළුවන් විදිහට දැන් ඉඳලා හරි චුට්ට මේ ඉංග්‍රීසි වලටත් පොඩි වෙලාවක් දීලා මේකටත් පොඩි කැපකිරීමක් කරලා ඉංග්‍රීසි ටිකත් හදාගන්න බලන්න. මොකද ඔයාලට ඒක ඕන වෙන වෙලාව කොයි වෙලේද කියලා කියන්න බැරි වෙනවා. ඔයාලට විතරක් නෙමෙයි හැමෝටම ඉංග්‍රීසි කියන දේ ඕන වෙන වෙලාව කොයි වෙලාවද කියලා අපිට කියන්න බෑ. ඉතින් ඒක නිසා අනිවාර්යයෙන්ම මේක හදාගෙන තියෙන එක වටිනවා. ඕක මම ඔයාලට කිව්වේ පොඩි අමතර දෙයක් විදිහට චුට්ටක් මතක තියාගන්න. දැන් මම කියන්නම් නිතර අපි පාවිච්චි කරන දේවල් එක්ක කොහොමද මේ ඉංග්‍රීසි ටික හදාගන්නේ කියලා. නිකන් හිතන්න ඕන ඔයාලට බඩගිනි වෙලා කඩේට ගිහලා ගේනවා නූඩල්ස් පැකට් එකක්. ඉතින් අපි මොකද කරන්නේ? එකපාරට ගෙනාවා නූඩල්ස් එක හැදුවා කෑවා එච්චර තමයි. හැබැයි කවදාවත් සාමාන්‍යයෙන් අපිට පුරුද්දක් නැහැ. ගොඩක් අයට ඒ පුරුද්ද නැහැ. මේකේ තියෙන්නේ මොනවද? මේක හදන්නේ කොහොමද? මේකේ අඩංගු වෙලා තියෙන්නේ මොනවද? ඒ දේවල් චෙක් කරන එක ගොඩක් කට්ටියට ඒක පුරුදු නැහැ. ගොඩක් වෙලාවට අපේ රටේ ප්‍රොඩක්ට් එකක් නම් ලංකාවේ නිෂ්පාදනය කරපු දෙයක් නම් සිංහල, තමිල්, ඉංග්‍රීසි කියන ලැන්ග්වේජස් තුනෙන්ම ගොඩක් වෙලාවට ඒවා විස්තර කරලා තියෙනවා. ඔයාලා ගන්න නූඩල්ස් පැකට් එකෙත් සිංහල, තමිල්, ඉංග්‍රීසි කියන ලැන්ග්වේජස් තුනෙන්ම ඒ දේවල් විස්තර කරලා තියෙනවා. හැබැයි මම දැන් සිංහල කියලා මම එකපාරට ඒකේ තියෙන දේවල් සිංහලෙන් කියවගෙන ගියොත් හරියද? සිංහලෙන් එකපාරට මුලින්ම කියවලා හරියන්නේ නැහැ. මම මොකද කරන්නේ? මුලින්ම සිංහල විස්තරේ වහගෙන ඉංග්‍රීසි ටික කියවනවා. ඉතින් ඒකම තමයි ඔයාලත් කරන්න ඕනේ. ඉංග්‍රීසි වලින්ම පටන් ගන්න. ඒ කියලා තියෙන දේවල් කියවන්න. සමහර වෙලාවට ඔයාලට කියවන්න පුළුවන් වෙන්නත් පුළුවන්. කියවන්න බැරි වෙන්නත් පුළුවන්. තේරෙන්නත් පුළුවන්. තේරෙන්නේ නැති වෙන්නත් පුළුවන්. හැබැයි ගණන් ගන්න එපා. කියවන්න. ඔයාලා කොහොම හරි ඒ විස්තරේ කියවන්න. ඉංග්‍රීසි ටික කියවලා මොකද කරන්නේ? තේරෙන්නේ නැත්නම් ඔන්න යට තියෙනවා ඔයාලගේ ලැන්ග්වේජ් එක. සිංහල හරි තමිල් හරි තියෙනවා. ඔයාලගේ ලැන්ග්වේජ් එක අනුව සිංහල නම් සිංහල කට්ටිය සිංහලෙන් කියවන්න. තමිල් ඉන්න කට්ටිය තමිල් වලින් කියවලා බලන්න මොකද්ද මේ කියලා තියෙන්නේ කියලා. එතකොට ඉංග්‍රීසි එකයි සිංහල එකයි එහෙම නැත්නම් ඉංග්‍රීසි එකයි තමිල් එකයි කම්පෙයාර් කරලා බැලුවට පස්සේ ඔයාලට තේරෙනවා මේකේ කියලා තියෙන්නේ මේක. එහෙනම් මේ ඉංග්‍රීසි වල කියලා තියෙන්නේ මේකම තමයි. ඉතින් එතකොට ඔන්න තේරෙන ගන්නවා මේකේ කියලා තියෙන්නේ මේකනේ කියන දේ ඔයාලට ඔළුවට එනවා. ඕක හැම දෙයකටම ඇප්ලයි කරලා බලන්න. ඔයාලටම තේරෙන ගනි දැම්මට මේ වගේ දේවලුත් තේරෙනවා කියලා. ඔයාලා බෙහෙත් එකක් ගන්න ගියත් මොකක් හරි බෙහෙතක් ගන්න ගියත් ඒ බෙහෙත් එකෙත් විස්තර දාලා තියෙනවා මේකේ තියෙන්නේ මේ දේවල්, මේකේ අඩංගු වෙලා තියෙන්නේ මෙච්චරයි, මේකේ ගන්න ඕන ප්‍රමාණය මෙච්චරයි, ඒ හැමදේම තියෙනවා. හැබැයි මම තව විශේෂ දෙයක් කියන්නම්. සමහර දේවල් තියෙනවා එක්කෝ ඔය රසායනික නම් තියෙනවා, විද්‍යාත්මක නම් තියෙනවා, එක දේවල් තියෙනවා. ඒවා ඉගෙන ගත්තට කමක් නැහැ. හැබැයි අපි දැන් මේ මුල් තැන දීලා තියෙන්නේ මොනකටද? ඉංග්‍රීසි වලට. ඉගෙන ගත්තා කියලා කිසිම ප්‍රශ්නයක් නැහැ. කැමති කට්ටිය ආස කට්ටිය ඉගෙන ගන්න. මම එහෙම කිව්වේ මොකද සමහර කට්ටිය ඔය වගේ නම් දැක්කට පස්සේ බය වෙනවා. යාළුවා හිතනවා අපි මේ එකක්වත් දන්නේ නැහැ, මේවා දන්නේ නැතුව කොහොමද අපි තේරුම් ගන්නෙ? ඉතින් එහෙම හිතන කට්ටිය ඉන්න හින්දා තමයි මම ඔක විශේෂයෙන්ම කිව්වේ. ඒ වගේ දේවල් දැක්කොත් ඔයාලා එච්චර හිතන්න යන්න එපා. අපි මූලිකත්වය දෙන්න ඕනේ මේකේ තියෙන දේවල් අපිට තේරෙනවද නැද්ද කියන එක විතරයි. අපිට කියලා තියෙන දේවල් තේරෙනවද? අපිට ඒ දේවල් තනියම විස්තර කරන්න පුළුවන්ද? තනියෙන් කියන්න පුළුවන්ද කියන එක තමයි අපිට වැදගත් වෙන්නේ. ඉතින් ඒක නිසා ඒ වගේ දේවල් වලට try කරන්න. ඔයාලගේ ගෙදර washing machine එකක් හරි, fridge එකක් හරි, TV එකක් හරි, mobile phone එකක් හරි මොනවා හරි දෙයක් තියෙනවා නම් ඒවල තියෙනවා catalog කියලා එකක්. ඉතින් ඒ කැටලොග් එකේ තියෙනවා මේක යූස් කරන්නේ කොහොමද, මේකේ මොනවද තියෙන්නේ, කොහොමද යූස් කරන්නේ කියන හැමදේම ඒකේ අඩංගු හැමදේම ඒ කැටලොග් එකේ තියෙනවා.
ඉතින් එහෙම කැටලොග් එකක් තේරුම් ගන්න පුළුවන් නම් අන්න ඒක ගොඩක් වටිනවා. ඒ කියන්නේ ඔයාලගේ knowledge එක ගොඩක් දුරට හැදිලා තියෙනවා කියන එක. ඉතින් ඒක නිසා චුට්ට try කරන්න මේ කැටලොග් එකක් වුණත් දැක්කට පස්සේ කියවන්න. නිකන් හිතන්නකො ඔන්න ඔයා පාරේ ඇවිදගෙන යනවා. යනකොට කොයි හරි ඔන්න නෝටිස් කරලා මොකක් හරි එකක් ඉංග්‍රීසි වලින් ලියලා තියෙනවා. හැබැයි ලියලා තියෙන දේ ඉංග්‍රීසි වලින් විතරයි තියෙන්නේ, සිංහලෙන්වත් මුකුත් වෙන ලැන්ග්වේජ් එකක් නැහැ, ඉංග්‍රීසි වලින් විතරමයි තියෙන්නේ. තේරෙන්නේත් නැහැ. එතකොට මොකද කරන්නේ? අපිට පුළුවන් ඒක හිමීට කියවන්න. කියවලා තේරෙන්නේ නැති දේවල් තියෙනවා නම් කියව ගන්න. අමාරු දේවල් එහෙම නැත්තම් ඒක චුට්ටක්වත් තේරෙන්නේ නැත්තම් අපිට පුළුවන් ගොඩක් අය යූස් කරනවා මොබයිල් ෆෝන්ස් ටයිප් කරගන්න පුළුවන් ෆෝන් එකේ. එහෙම නැත්තම් තියාගන්න ඔයාලා ළඟ චූටි නෝට්බුක් එකක්. පොඩි නෝට්බුක් එකක් තියාගන්න. ඇත්තටම ඒක මාත් පාවිච්චි කරනවා. කොහෙ ගියත් ඒක අරගෙන යන්නේ. මොකද දකින්න දේවල්, පේන දේවල් මට මොබයිල් ෆෝන් එක උනත් යූස් කරාට මට ඒක එච්චර හරියන්නේ නැහැ. ඒ නිසා මම මගේ අතින්ම මට අග්ගලා ලියා ගන්නවා දකින්න දේවල්, පේන දේවල්. ඒ හැමදේම මාත් ලියනවා. මාත් ගෙදර ඇවිල්ලා ඊට පස්සේ හොයලා අලුත් දේවල් හොයාගෙන මේ විදිහට මාත් තනියෙන් ඉගෙන ගන්නවා. ඉතින් ඒක නිසා ඔයාලටත් පුළුවන් ඒක යූස් කරන්න. චූටි නෝට්බුක් එකක් තියාගන්න පෑනක් එක්ක. ඔයාලත් ඒක පුළුවන් නම් පාවිච්චි කරන්න. මොකද කොහේ ගියත් අපිට ලේසියෙන් අරගෙන යන්න පුළුවන්. ටක් ගාලා මොන හරි දෙයක් දැක්කම ටයිප් කර ඉන්න දෙයක්වත් නැහැ. ටක් ගාලා පොතයි පෑනයි ගත්තා ලිව්වා. ඒක එහෙමම මතක තියාගන්න පුළුවන්. ඇත්තටම මට ඒක සාමාන්‍යයෙන් තියෙනවා. ෆෝන් එකේ ටයිප් කරාට මට හරියන්නේ නැහැ. මගේ අතින්ම ලියලා දෙපාරක් තුන් පාරක් ඒක දිහා බලපු ගමන් මට ටක් ගාලා මතක හිටිනවා. ඉතින් ඒක ගොඩක් අයට තියෙන දෙයක්. තමන්ගේ අත් අකුරු වලින් ලියලා ටක් ගාලා ඒක දිහා බැලුවම ඔයාලට ඕන දෙයක් මතක තියාගන්න ලේසි. ටක් ගාලා ඔළුවට යනවා. ඉතින් ඒ වගේම ලේසියෙන් ඉගෙන ගන්නත් පුළුවන්. ගෙදර ඇවිල්ලා බලන්න මේකේ මොනවද තියෙන්නේ, මේකේ කොහොමද හරි වැරදි මොනවද, මිස්ටේක්ස් තියෙනවද, ඊට පස්සේ අපි එකෙන් දැනගන්න දේවල් තියෙනවද, ඉස්සරහට ඔයාලට සර්ච් කරලා වුණත් හොයලා බලන්න පුළුවන්. මම ඇත්තටම මේක කරනවා. කොච්චර මොනවද දැක්කත් මොනවද තිබ්බත් මම ගෙදර ඇවිල්ලා සර්ච් කරලා බලනවා. මේක මෙහෙම තියෙනවා. මේ තියෙන දේවල් හරිද වැරදිද මොකද්ද වෙන්න ඕනේ හැමදේම හොයලා බලනවා. ඒක පුරුද්දක් විදියට ඇත්තටම හැමෝම චුට්ටක් කරලා බලන්න. හිතන්නකෝ අවුරුදු 2කින් ඔයාලා මොකක් හරි කරන්න ඉන්නවා. එක්කෝ මොනවා හරි දෙයක් කියලා හිතන්නකෝ රට යන්න හරි මොනවා හරි දෙයක් කරන්න ඉන්නවා. ඒකට ඉංග්‍රීසි ඕනෙමයි. හැබැයි කම්මැලි කට්ටිය මොකද කරන්නේ? තව අවුරුදු 2ක් තියෙනවනේ අපිට තව ගොඩක් කල් තියෙනවා. දැන් මම ඉගෙන ගත්තොත් එහෙම ලඟ වෙනකොට අමතක වෙලා තියෙයි. ඒක නිසා මාසයක් තියලා පටන් ගන්නවා. සතියක් තියලා පටන් ගන්නවා. ඒ හොඳටම ඇති. පොඩ්ඩක් දැනගන්න ඕනේ. චුට්ටක් දැනගෙන ගොඩ දාගත්තම ඇති. එහෙම හිතන කට්ටිය ඉන්නවා. ඉතින් ඇත්තටම එහෙම හිතන්න එපා. මොකද මේ ලැන්ග්වේජ් එක අපේ නෙමෙයිනේ. අපිට මේ වගේ දෙයක් ඉගෙන ගන්න මහන්සි වෙන්න වෙනවා. අපි එක දෙයක් විතරක් ඉගෙනගෙන එතනින් එහාට කිසිම දෙයක් දන්නේ නැතුව පොඩි දෙයකට ෆ්‍රේම් වෙලා හිටියොත් එහෙම එතනින් එහාට දෙයක් ඔයාලා ඇත්තටම දන්නෙත් නැහැ, ඉගෙන ගන්න හිතෙන්නෙත් නැහැ, ආසාවක් එන්නෙත් නැහැ, කිසිම දෙයක් නැහැ. ඉතින් ඕන වෙන වෙලාවට එතකොට එතනින් එහාට ඔයාලට කිසිම දෙයක් තේරෙන්නෙත් නැහැ. ඒක නිසා එහෙම හිතන්න එපා. පුළුවන් කාලේ පුළුවන් විදිහට උපරිම ඔයාලට ඕන දේවල් කරගන්න. ඉතින් ඔය ටික ඔයාලා චුට්ටක් කරලා බලන්න. ඇත්තටම මමත් ඒක කරපු කෙනෙක්. දැනටත් කරනවා. මට මොන දේ හම්බුණත් මොනවද දැක්කත් මම ටක් ගාලා ඒක හොයලා බලනවා. මොන හරි මට ඉංග්‍රීසි වලින් තියෙන දෙයක් හම්බුණත් මම ටක් ගාලා කියවනවා. ඉතින් ඒ වගේ දේවල් මම හොයන්නත් ආසයි. ඒක ඉබේටම ආසත් වෙලා තියෙනවා. ඉස්සර නම් මුල්ම කාලේ දැක්කම් පස්සේ කම්මැලි හිතෙනවා, මේක තේරෙන්නෙත් නැහැ. එහෙමත් කියලා හිතෙනවා. හැබැයි ටික එක දිගට කරගෙන යනකොට දන්නේම නැහැ අපි ඒකම හොයාගෙන යන ගානට ආසාව ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලටත් වෙයි ඒක. එහෙම වෙනකොට ඔයාලම දන්නේ නැතුව ගොඩාක් දේවල් ඉගෙනගෙන තියෙයි. ඉතින් ඒක නිසා මගේ මේ දේවල් තමයි මම ඔයාලත් එක්ක ෂෙයා කරගන්නේ. කරලා බලන්න ඔයාලටත් පුළුවන් දවසක ගොඩක් දේවල් තනියම ඉගෙන ගන්න, ගොඩක් දේවල් හොයලා බලන්න. ඩික්ෂනරි එකක් යූස් කරන්න මම හැමදාම කියනවා වගේ ඔයාලා ෆෝන් යූස් කරනවා ගොඩක් අය, මොබයිල් ෆෝන් එක හැමෝගෙම අතේ ගොඩක් වෙලාවට තියෙනවා. ඒක නිසා මොබයිල් ෆෝන් එකට හරි ඔයාලා හොඳ ඩික්ෂනරි එකක් යූස් කරන්න. ඩික්ෂනරි එකක් ෆෝන් එකට දාලා නොදන්න දේවල් ඉගෙන ගන්න. වෙලාව තියෙන වෙලාවට Google search කරලා හරි කොහොම හරි ඔයාලා ඉංග්‍රීසි ටික හදා ගන්න. ඕන තරම් ක්‍රම තියෙනවා දැන් ඉගෙන ගන්න, හොයලා බලන්න, ඒවා පාවිච්චි කරන්න. ඉතින් මම හිතනවා අද මම මේ කියලා දුන්න දේ ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති, ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා මම හිතනවා. මොකද අපි හිතන්නේ නැති දේවල් ඕවා. අපි නිතර දකිනවා, අපි නිතර මිලදී ගන්න දේවල් තියෙනවා. අපි උනට බැලෙන්නේ නැහැ, මුකුත් කියවන්න යන්නේ නැහැ. ඉතින් ඒ වගේ දේවල් ඔයාලට ඇත්තටම අමතක වෙලා තියෙන්නත් පුළුවන්. අපි එච්චර ඒවා ගණන් ගන්න නැති වෙන්නත් පුළුවන්. ඉතින් ඒව ගැනත් අපි සැලකිලිමත් වෙන්න ඕනේ. මොකද
එක පැත්තකින් ඉංග්‍රීසි හදා ගන්නවා අනිත් පැත්තෙන් අපි දන්නේම නැතුව මේකේ තියෙන මේ දේවල් කියලා අපි පොඩ්ඩක් හොයලා බලනවා. නැත්තම් මොන හරි කන බොන දෙයක් නම් බෙහෙතක් බිව්වත් අපි දන්නේ නැහැ මේකේ මොනවා තියෙනවද මොනවට යූස් කරන එකක්ද. ඒ දේවල් උනත් අපිට දැනගන්න පුළුවන්. ඔයාලට ගොඩක් දේවල් මේකෙන් ඉගෙන ගන්න තියෙනවා. ඉතින් එහෙනම් මම හිතනවා ඒ හැමදේම ඔයාලට වටිනවා ඇති කියලා. එහෙනම් ලබන සතියේ අපි අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. ඒ හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ටම සුබ දවසක්.